What's up guys? ඉතින් හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම හිතුවා ඔයාලට රුමේනියාවේ ස්ට්‍රීට් ෆුඩ් වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඉතින් අද මම ආවා නිව් අවුරුදු දාසේ රුමේනියාවේ අයිස්ක්‍රීම් එකක් ගන්න. ඉතින් මම ඒක ඔයාලට පෙන්නනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Guys මම අයිස්ක්‍රීම් එක ගන්න යන්නේ. මම ගන්න යන්නේ චොකලට් අයිස්ක්‍රීම් එකක්. චොකලාට. මොකද වනිලා? ඉතින් රුමේනියාවේ 5ක් වුණා. චොකලට් අයිස්ක්‍රීම් එකක් රුමේනියාවේ 5යි. බලමු කාලා බලමු මොන වගේ රහද තියෙන්නේ කියලා. මම අයිස්ක්‍රීම් එක ගත්තා. අපි එනම් කාලා බලමු මොන වගේ රහද තියෙන්නේ කියලා. ඇත්තටම රහයි. මේක අර චොකලට් වැනිලා වගේ දේවල් දාලා තිනවා. ඉතින් රුමේනියා එනවා නම් මේ වගේ තැනකට ඇවිල්ලා අයිස්ක්‍රීම් කන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් ස්ට්‍රීට් ෆුඩ් වීඩියෝ එකකින් හම්බෙමු. මම මේ ඉතින් අද නිව් අවුරුදු දාසේ ආපු ගමන් මම ඔයාලට කරේ. එහෙනම් channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. අපි එහෙනම් මේ වගේ තව වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.